ආයුබෝවන් මහුම් පියසේට ඔබ ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද කියලා දෙන්න කියලා හිතුවා ලේසියෙන්ම Mandarin Collar එක එහෙම නැත්නම් Chinese collar එක national collar එක කියලා විවිධ නම් තියෙනවා. මේක මීට හිතෙදිත් මම වීඩියෝ එකක් කරා round collar එක කියලාත් කියනවා. round collar එක අපි කරන ක්‍රමයක් කියලා දුන්නා. අද මම ක්‍රම තුනක්ම කියලා දෙන්න කියලා හිතුවා. ඔයගලන්ට පහසු විදිහකට මේක ගන්න පුළුවන්. එතකොට බලමු අපි මේක ගොඩක්ම ලේසි විදිහට මම අද කියලා දෙන්න කියලා හිතාගෙන ඉන්නේ. බලමු අපි ඒක කරගන්නේ කොහොමද කියලා. බලමු අපි දැන් සාමාන්‍යයෙන් අපි කරවටේ මිම්ම ගන්න කැඳුම මහලා උරිස් දෙක මූට්ටු කරාට පස්සේ තියෙන මිම්ම තමයි ගන්න ඕනේ කරවට මිම්ම කියලා. ඉතින් මම මෙතන ඉඳන් AC කියලා ලකුණු කරලා තියෙන්නේ. කරවට මිම්ම දෙකට බෙදලා එන උත්තරේ තමයි AC කියලා කියන්නේ. ඊට පස්සේ AB කියලා කියන්නේ කරවට මිම්ම හතරට බෙදලා අඟල් භාගයක් අඩු කරලා එන උත්තරේ. ඒ කියන්නේ අපි කියන්නේ කරපළල කියලා. අපි මේ ගානට අපි රේඛාවක් ඇඳලා මම ඉහළටත් රේඛාවක් ඇඳලා තියෙනවා. කරවට මිම්ම දෙකට බෙදලා එන උත්තරයට සමානව. ඊට පස්සේ අපි පළවෙනි ක්‍රමය තමයි මෙන්න මෙතන ඉඳන් C කියමුකෝ අපි C වලින් ඉඳන් ඉහළට අඟල් භාගයක් ලකුණු කරන්න. C වලින් ඉඳන් ඉහළට අඟල් භාගයක් ලකුණු කරන්න. අඟල් භාගයක් ලකුණු කරලා අපි මේක මෙන්න මේ විදිහට හැඩ කරගන්න තියෙනවා. B වලට හැඩ කරන්නේ මෙතන ඉඳන් B වලට හැඩ කරා. ඊට පස්සේ මේක බැලුවොත් ඔයාලට බලන්න මම මෙතන ඉඳන් මගේ කොලර් එක 14කට ගත්තේ මම. එතකොට මම මේ රේඛාව AC රේඛාව ඇඳලා තියෙන්නේ 7කට. එතකොට දැන් අපි මේකේ කොලර් එකේ කොච්චර තියෙනවද කියලා බලමු. මෙතන ඉඳන් බලාගෙන මෙතන ඉඳන් මට 7යි කොලර් එක තියෙන්න ඕනේ. මම මෙතන ඉඳන් මැනගෙන යනවා. ඔයාලට පැහැදිලි ඇති මෙතනට එනකොට හරියටම 7ක් තියෙනවා. එතකොට ආයි වෙනස් කර කර ඉන්න ඕනේ නැහැ. මේ මිම්ම ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ බලට ඕන කොලර් එකේ උස ලකුණු කරගෙන යන්න. මම මෙතනින් දිගටම ලකුණු කරගෙන යන්නේ. අඟලක ප්‍රමාණයට ලකුණු කරගෙන යන්න. ඊට පස්සේ කරන්න ඕනේ අපි මෙන්න මෙතන ඉඳන් මේ කෙළවරේ ඉඳන් අඟලක් 3 කාලක් විතර ගත්තත් කමන්නේ. අරගෙන ඔයාලා මෙන්න මෙහෙම පොඩි හැඩයකට දීලා මේ කොනට ඇඳ ගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි මේ ටික තමයි අපේ සම්පූර්ණ කොලර් එක වෙන්නේ. පැහැදිලි ඇති. මේක සාමාන්‍යයෙන් අපි ඇඳ ගන්න ඕනේ පේපර් ස්ට්‍රිප් එක හරි කොලර් ස්ට්‍රිප් එකක් හරි අරගෙන දෙකට නමලා තමයි මේක ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ අපිට මේ කොටස කපලා ගන්න පුළුවන්. ඒ එක විදිහක්. අනිත් විදිහත් මම මේකෙම කියලා දෙන්නම්. බලමු. මම දෙවෙනි ක්‍රමයේ දෙවලට කියලා දෙන්න යන්නේ. මේකත් අර ඉස්සලා වගේම කරවට මිම්ම දෙකට බෙදලා AC ලකුණු කරලා තියෙන කරවට මිම්ම දෙකට බෙදලා අඟල් භාගයක් අඩු කරලා එන උත්තරේ. ඊට පස්සේ AB කියලා කියන්නේ කරවට මිම්ම හතරට බෙදලා අඟල් භාගයක් අඩු කරලා එන උත්තරේ. කියන්නේ කරපළල. මෙහෙම අපි ඇඳගත්තට පස්සේ කරන්නේ මෙතන ඉඳන් ඉහළට අපි ලකුණු කරනවා 1.3 කාලක්. මෙහෙම තියලා C වලින් ඉඳන් ඉහළට ලකුණු කරන්න 1.3 කාලක්. 1.3 කාලක් ලකුණු කරේ. මෙතන ඉඳන් ඉහළට. ඊට පස්සේ අපිට කරන්න ඕනේ මෙතන ඉඳන් පහළට A වල ඉඳන් පහළට අඟල් කාලක් ලකුණු කරන්න. අඟල් කාලක්. ඒ කියන්නේ පොයින්ට් දෙකක් ලකුණු කරලා අපි ඉස්සලා වගේම අපි මෙහෙම මෙන්න මෙතන වක්‍රය අපි මෙහෙම ඇඳ ගන්න තියෙනවා. බලමු අපි මේකේ කොච්චරක් තියනවද කියලා. බලමු අපි මේක මැනලා මෙතන ඉඳන් මගේ කරවට මිම්ම දෙකට බෙදපුවම 7ක් මට ඕනේ කොලර් එකේ මේ මිම්ම
හොඳින් බැලුවොත් පේනවා මෙතනට හරියටම 7ක් තියෙනවා. මේකෙදිත් අපි කරන්නේ මෙතන මේ වක්‍රේ ඉඳන් ඉහළට අඟල ගානේ ලකුණු කරලා මේ වගේම කොලර් එක හැඩය ඇඳ ගන්න තමයි තියෙන්නේ. සාමෙක මේ විදිහට හැඩ කරගන්න තියෙනවා. එතකොට ක්‍රම දෙකක් ඉගෙන ගත්තා. බලමු අපි ඊළඟ ක්‍රමය කොහොමද කියලා. මේකෙදි මම ගාරන් තියෙන්නේ AB දුර කියන්නේ කරවට මම 4ට බෙදලා අඟල් භාගයක් අඩු කරලා එන උත්තරේ. ඒ උත්තරේම තමයි මම B වල ඉඳන් C වලටත් අරන් තියෙන්නේ. ඊට පස්සේ අපි C වල ඉඳන් ඉහළට ලකුණු කරනවා අපි අඟල් 2මාරක්. C වල ඉඳන් ඉහළට ලකුණු කරන්න අඟල් 2මාරක් ලකුණු කරලා 2මාරක් දැම්මා අපි C වල ඉඳන් ඉහළට අඟල් 2මාරයි. ඊට පස්සේ A වල ඉඳන් පහළට අර ඉස්සෙල්ලා සැකසපු ආකාරයටම කාලක් පල්ලෙහාට ලකුණු කරගන්න. ඊට පස්සේ තියෙන අපිට මේක මේ විදිහට වක්‍ර කරලා ඇඳ ගන්න. බලමු. ඊට පස්සේ අපි බලමු මෙතන ඉඳන් කොච්චරක් තියෙනවද කියලා. මට ඕන කරන්නේ 7යි. කියන්නේ කරවට මෙව දෙකට බෙදපු උත්තරේ තමයි මට ඕන කරන්නේ. බලමු. මෙන්න මෙතනට යනකොට 7ක් තියෙනවා. ඊට පස්සේ අපි අර ඉස්සල වගේම මේ වක්‍රයේ ඉහළට අඟල ගානේ ලකුණු කරලා කොලර් එක හැඩය ඇඳ ගන්නවා. මේ විදිහට තමයි අපි කොලර් එක ක්‍රම 3කට මම කියලා දුන්නා. ඉතින් ඔයාලට පහසු ක්‍රමයක් අනුගමනය කරන්න පුළුවන්. අපි ඊට පස්සේ මෙන්න මේ විදිහට කොලර් එකේ ප්‍රමාණය කපා ගන්න පුළුවන්. මේ ආකාරයටම අනිත් කොටස් මේ කොටස් දෙකෙත් කපා ගන්න පුළුවන්. අපි බලමු. මේ විදිහට තමයි අපේ ක්‍රම 3ේදී කොලර් එක ඔයාලට පේන්නේ. ඉතින් මේක දිගෑරියම මේ විදිහට තියෙන්නේ. ඉතින් ඇත්තටම මේකේ පළවෙනි ක්‍රමයට වඩා දෙවෙනි ක්‍රමයට කරගත්තොත් මේ ක්‍රමයට කරගත්තොත් මේ කොලර් එක හොඳටම කරට සාමාන්‍ය ලස්සනට හේතු වෙලා තියෙනවා. ඊටත් වැඩිය ලස්සනයි තුන්වෙනි ක්‍රමය. කියන්නේ මේ ක්‍රමයට කරොත් තවත් ලස්සනටම ගොඩක්ම කරටම හේතු වෙලා මේ කොලර් එක සකස ගන්න පුළුවන්. බලන්න උත්සාහ කරලා ඉතින් ගොඩක් ලේසි විදිහක් මම කියලා දුන්නේ. කොලර් එක මහන විදිහේ පසුබිම් වීඩියෝ එක දාලා තියෙන එක පොඩ්ඩක් නරඹන්න පුළුවන්. ඒකින් අදහසක් ගන්න. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.